කරන්න එපා. අනිවාර්යෙන් වීඩියෝ එක බලන්න. ඊළඟට වීඩියෝ එක ෂෙයා කරන්න. අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න. හරිද? මෙයා ගැන කවුරු හරි විස්තර දන්නවා නම් මාව ෆලෝ කරගන්න. මගෙන් විස්තර අහන්න මම විස්තර කියන්නම්. මෙයාගේ නම තිල්නි. මෙයා ඉන්නේ ලෙල්ලිපිටිය අපේ නැන්දලා ගෙදර. අපේ ගෙදරට ඇවිල්ලා දැන් අවුරුද්දක් විතර එනවා යනවා. ඒ ගනුදෙනුව විතරයි. නැතුව මෙයා අපේ කවුරුත් නෙමෙයි. මේ මෙයා කලින් බැඳලා ඩිවෝස් නඩුව දාලා කියලා තමයි කියන්නේ. ඉතින් දන්නේ නෑ ඇත්තද බොරුද කියලා. ඊට පස්සේ දැන් ළඟදි කොල්ලෙක් එක්ක යාළු වෙලා ඉඳලා දඹුල්ලේ ගිහිල්ලා ආවේ. දඹුල්ලේ දවස් 3ක් විතර හිටියා ගිහිල්ලා. ඒ ඉඳලා තමයි ආවේ. දැන් ඇවිල්ලා අපි තුල ඒ කියන්නේ මම අපේ නංගි නැන්දා ඒ තුල කේලම් කියලා ගොඩක් කොටවලා රණ්ඩු කරලා, ඒ කියන්නේ අපේ පවුලේ කට්ටිය අපේ සහෝදරකම නැති කරන්න හදන්නේ. එහෙම නැති කරන්න දෙන්න බෑ. ඇත්තටම ඔයගොල්ලෝ මේ පුළුවන් තරම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මෙයා ගැන විස්තර කවුරු හරි දැනගන්න ඕන නම් මට අනිවාර්යෙන් කෝල් එකක් ගන්න.